මානසික පීඩා, කායික පීඩා මතකට ඈතකින් තියලා ඔබ නිදහසේ මේ කාලය ගත කරන්න. හිතේ බරකින්, කායික අපහසුතාවයකින් පින්කමත් එක්ක සම්බන්ධ වෙන්න එපා. මම හැමතැනම මං යෝජනා කරන්නේ, මං ආරාධනා කරන්නේ ධර්මය අහනවා නම් නිදහසේ ඉඳගෙන බණ අහන්න. හරිද? ඒ නිදහස අපිට ලැබෙන්න ඕන ආකාර දෙකයි, කායිකවයි මානසිකවයි. මානසිකව නිදහස් වෙන්න මං හරිම ලස්සන ලේසි සරල ක්‍රමයක් කියන්නම්. මේක මට ඉගැන්වුවේ මගේ ලොකු හාමුදුරුවෝ. මාව පැවිදි කරපු, ඒ වගේම ඔබේ විහාරස්ථානයේ දැන් වැඩ ඉන්න නවමකුලෑවේ භාරත හාමුදුරුවෝ, ඒ වගේම සියඹලාගස්ඔය රතනවංශ හාමුදුරුවෝ, ඒ දෙනමත් අධ්‍යාපන හැදෑරුවේ විහාරස්ථානයේ. භාරත හාමුදුරුවෝත් පැවිදි කරේ ඒ ලොකු හාමුදුරුවෝ. ඉතින් අවසරයි රොටුඹ සිරි සෝබන ගෞරවනීය නායක ස්වාමීන් වහන්සේ. උන්වහන්සේගේ මගේ ජීවිතේට හරිම ලස්සන, සමහරට අද මම මෙතන ඉන්න වැදගත් පණිවිඩයක් මට හම්බුණා. අන්න ඒ පණිවිඩය නිසා තමයි මං හිතන්නේ මම මානසික නිදහස පිණිස මට හේතු වුණේ. දවසක් අපේ ගෙදරින් පින්කමක් සංවිධානය කරන්න මට කතා කරා. ඒ කියන්නේ පොඩි හාමුදුරුවනේ ධර්ම දේශනාමය පින්කමක් අපි ගමේ තියමු. ටිකක් හොඳට පින්කම සංවිධානය කරලා තියමු කියලා. දැන් මේක ඇහුවන් පස්සේ මම මහණ වෙලා සමහරට අවුරුද්දක් විතර යන්න නැති මම කල්පනා කරා දැන් ගමේ ගිහිල්ලා, හරිද? දැන් ගමේ ගිහිල්ලා අවුරුද්දක් වෙච්ච වෙලාවේ බණ කිව්වොතින් ඉන්න හැමෝම මාව දකිනවා. හරි, දැකලා බණ ඇහලා මගේ චරිතය ගැන යම් මතකයක් එයාලගේ හිතේ තියෙනවා. ඉතින් ඔය මතකයත් එක්ක මම ගැන ඒ වගේ චරිත සහතිකයක් ඇති වුණාම දැන් බලන්න මට හිතිච්ච එක හොඳද? මේ දවසක මොකක් හරි හේතුවක් නිසා මට සිවුර අරින්න වුණොත්, හරිද? කියන්න බෑනේ. මම කොහොමද ගමට ගිහිල්ලා මූණ දෙන්නේ? හරි. ඉතින් ඒ වගේ ප්‍රශ්නයක් ඇති වුණා. ඒ නිසා මම තාත්තට කිව්වා මේ පින්කම හදිස්සි කරන්න එපා, අපි පස්සේ කරමු. දැන් ඕන නෑ කියලා. පස්සේ තාත්තා මේක ලොකු හාමුදුරුවන්ට කියලා. ලොකු හාමුදුරුවෝ මට කතා කරලා කිව්වා මෙන්න මේ අවවාදේ හරිම වටින පොඩි අවවාදයක්, හරිම වටින දෙයක්. අද සමහර විට මම මේ පැවිදි ජීවිතේ ඉන්න, ඒ වගේම අනාගතයේ මගේ පැවිද්ද තහවුරු කරන්න මගේ ලොකු හාමුදුරුවෝ දුන්නු මෙන්න මේ අවවාදය ඉතාමත් වටින විදිහට මගේ පැවිදි ජීවිතය වෙනුවෙන් හේතුවක් වුණා. ලොකු හාමුදුරුවෝ මට කිව්වා, ආනන්ද ඔයා හෙට ගැන හිතන්න යන්න එපා. ඔයා ගෙවිච්ච අතීතය ගැන හිතන්න එපා. මේ වෙලාවේ ලස්සනට ඉන්න. මේ වෙලාවේ හොඳට ඉන්න. මේ වෙලාවේ නිදහසේ ඉන්න. ඔය ගෙවෙන වෙලාව අතීතයට එකතු වුණාම සතුටු වෙන්න පුළුවන් විදිහට කාලය ගත කරන්න. හෙට දවසේ මොකක් හරි සැලසුමක් තියෙනම් ඒක එදාට සිදු කරන්න. අද දවසේ නිවැරදි පිළිවෙලක් හදාගන්න. හරි. ඒ නිසා ඔන්න ඔය අවවාදේ හරි වටිනවා. මොකක්ද? පින්වතුනි හැමෝම මානසික නිදහස ඕන වෙලාවට කරන්න තියෙන එකම දේ තමයි වර්තමානයේ ජීවත් වෙන්න. පැහැදිලිද? වර්තමානයේ ජීවත් වෙන්න. මේ වෙලාවට එන්න. අතීතය අමතක කරන්න. හරි. අතීතය අමතක කරන්න. අනාගතය ගැන කල්පනා නොකර ඉන්න. ඔබට මොහොතකට දැනෙයි ජීවිතේ කොයි තරම් නිදහස්ද. බුදුහාමුදුරුවෝ අපිට මානසික නිදහස වෙනුවෙන් යෝජනා කරා භාවනා කරන්න. හරි. ආනාපාන සති භාවනාව. ඒ වෙලාවේ මොකද කරන්නේ? අපි හුස්ම ඉහළට ගන්නවා, පහළට දානවා. ඒකෙන් මොකද කරන්නේ? ඒ මොහොත තුල ජීවත් වෙනවා නේ. ඒ මොහොත තුල අපේ සිත තැන්පත් කරගන්නවා. ඉතින් ඒ නිසා මානසික නිදහස සඳහා හොඳම දෙයක් තමයි වර්තමානයේ ජීවත් වෙන්න. ඉතින් මං ඔබට ආරාධනා කරනවා හැම දෙනාටම මේ මොහොතට එන්න, මේ ගෙවෙන වෙලාවේ ජීවත් වෙන්න. වාඩි වෙච්ච කෙනා නෙවෙයි අද ඔතනින් නැගිටින්න ඕන. දියුණු වෙලා පියවරක් හරි ඉස්සරහට ඇවිල්ලා තමයි ඔබ ඔතනින් නැගිටින්න ඕන. එතුලයි ඔබට මේකේ ප්‍රයෝජනය ලබා ගන්න පුළුවන්. ඊළඟට කායිකවත් ඔබ නිදහස් වෙන්න. කායිකව නිදහස් වෙනවා කියන්නේ දැන් මම ළඟදි දැක්ක එක සඳහනක් ප්‍රශ්නයක් අහලා තිබුණා. හාමුදුරුවනේ ධර්ම දේශනාවකදී පුටුවක ඉඳගෙන පුටුවල වාඩි වෙලා බණ ඇහුවොතින් අකුසල් රැස් වෙනවද කියලා. හරිද? පුටුවක ඉඳගෙන බණ ඇහුවොතින් මේ බණ අහනකොට පුටුවල වාඩි වෙලා බණ ඇහුවොතින් අකුසල් රැස් වෙනවද කියලා. මොකද හිතෙන්නේ? අකුසල් රැස් වෙනවද පුටුවක වාඩි වෙලා බණ ඇහුවොත්? අඟුලිමාල ගැන දන්නවද? අඟුලිමාල ධර්මය අවබෝධ කරගත්තේ. ඇඟිලි වලින් හදපු මාලයක් කරේ එල්ලගෙන කඩුවක් අතින් අරගෙන හිස් ඇඟිල්ල පුරව ගන්න බුදුහාමුදුරන්ගේ පස්සෙන් පන්නන ගමන්. හරි. දුවන ගමන් තමයි අඟුලිමාල බණ ඇහුවේ. අඟුලිමාල දමනය වුණේ බුදුහාමුදුරන්ගෙන් ධර්මය ඇහුවේ දුවන ගමන් ඉඳගෙන. අපි අහලා තියෙනවා බණ කතාවල සමහර අවස්ථාවල නේ කඳු වලින් පනින ගමන් බණ අහලා තියෙනවා. ඉතින් එවැනි කතා අපි අහලා තියෙනවා. ඒ නිසා මතක තියාගන්න, ඉන්න ඉරියව්ව නෙවෙයි වැදගත් වෙන්නේ. ඉන්න තැන නෙවෙයි වැදගත් වෙන්නේ. ඊට වැඩිය වැදගත් ඔබ මේ වෙනුවෙන් යොමු කරන අවධානය. ඉතින් ඒ නිසා ඔබ ඉන්න තැන වැදගත් නෑ. පින්කම ඉස්සරහ වෙන්න පුළුවන්, පින්කම පිටිපස්සේ වෙන්න පුළුවන්. මේ බණ ඇහෙන තෙක් මාන ඉන්නවා නම් කරන්න ඕන දේ මොකක්ද? අවධානය ඔබ මේ වෙනුවෙන් යොමු කරන්න. හරි. ඊට පස්සේ දැන් සමහර විට ඔන්න කෙනෙක් ඉන්නවා, එයාට හේතු වෙන්නේ නැතුව හිටියොත් විනාඩි 10ක් 15ක් යනකොට අනිවාර්යෙන් කොන්ද කැක්කුම හැදෙනවා. හැබැයි එයා හිතනවා අද බණ අහනකොට මං ශ්‍රද්ධාවෙන් පින්කමට සම්බන්ධ වෙන්නේ, ශ්‍රද්ධාවෙන් බණ අහන්නේ, ඒ නිසා හේතු වෙන්නේ නෑ. එහෙම කියලා හිතාගෙන ඔන්න ඉස්සරහම ඇවිල්ලා වාඩිලා ඉන්නවා. විනාඩි 5ක් 10ක් යනකොට මොකෝ වෙන්නේ? ඒ මනුස්සයාට කොන්ද කැක්කුම හැදෙනවා. ඒ විනාඩි 10න් 15න් පස්සේ ඒ මනුස්සයාගේ හිත තියෙන්නේ ධර්මදේශනාව ගැනද නැත්තම් කොන්ද කැක්කුම ගැනද? කොන්ද කැක්කුම ගැන. ඒ වගේ කෙනෙක් හේතු වෙන්නේ නැතුව බණ අහන එකද වඩා හොඳ, හේතු වෙලා බණ අහන එකද? වඩා හොඳයි හේතු වෙලා බණ අහන්න. හරි, ඒ නිසා හේතු වෙලා බණ ඇහුවම අඩුවෙන් අවබෝධ වෙනවා. පුටුවක වාඩි වෙලා බණ ඇහුවොතින් අකුසල් පිරෙනවා. එහෙම එකක් නෑ. ඔබ නිදහසේ ඉන්න.